සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා සියලු දෙනාම තවත් 3ds Max ටියුටෝරියල් එකකට අපි අද වීඩියෝ එකෙන් බලමු මෙන්න මේ මොඩල් එක කොහොමද හදාගන්නේ කියලා. මේක හදාගන්න නම් අපිට බේස් ඔබ්ජෙක්ට් එක විදිහට ස්පී එකක් භාවිතා කරන්න වෙනවා. හැබැයි මම මෙතනදී මේ අපිට කෙලින්ම දීලා තියෙන ස්පී එකෙන් ඔබ්ජෙක්ට් එක පාවිච්චි කරන්නේ නැහැ. ඒ වෙනුවට මම බොක්ස් එකක් තමයි මෙතනදී මූලික ඔබ්ජෙක්ට් එක විදිහට පාවිච්චි කරන්නේ ස්පී එකක් හදාගන්න. හොඳයි ඊළඟට අපිට මේකේ පැති 4කින් සර්කියුලර් ෂේප් එකට හෝල්ස් 4ක් ක්‍රියේට් කරගන්න ඕනේ. ඒක අපිට කරගන්න පුළුවන් ස්ලයිස් කියන මොඩිෆයි එක පාවිච්චි කරලා. හැබැයි ඊට කලින් මම සිමෙට්‍රි මොඩිෆයි එක පාවිච්චි කරනවා. මොකද මේ එක පැත්තක් හදනකොට අනිත් පැත්තත් ඔටෝමැටිකලි හැදෙන්න ඕන නිසා. ඊට පස්සේ ස්ලයිස් මොඩිෆයි එක පාවිච්චි කරලා මම මේ විදිහට වම් පැත්තට අරන් යනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු පැත්තටත් ඒ විදිහටම ඔටෝමැටිකලි ස්ලයිස් මොඩිෆයි එක ඇඩ් වෙලා තියෙනවා. මොකද අපි සිමෙට්‍රික් මොඩිෆයි එක පාවිච්චි කරපු නිසා. හොඳයි දැන් අපි හෝල් එක ක්‍රියේට් කරගන්න මෙන්න මේ ෆේසස් ටික ඩිලීට් කරගන්න ඕනේ. අපිට පුළුවන් මෙතන ස්ලයිස් ටයිප් යටතේ තියෙන මේ ඔප්ෂන් වලින් remove positive එහෙම නැත්නම් remove negative කියන එක තෝරලා මේ ෆේසස් ටික අයින් කරගන්න. මෙතනදී අපි ස්ලයිස් එක ඇඩ් කරේ x axis එකට. එතකොට අපි මෙතනදී බලන්න ඕනේ අපිට අයින් කරන්න ඕන කොටස තියෙන්නේ x වලින් පොසිටිව් පැත්තේද නැත්නම් නෙගටිව් පැත්තේද කියලා. මේ අවස්ථාවේදී අපිට තියෙන්නේ නෙගටිව් පැත්තේ මේ ෆේසස් ටික ඩිලීට් කරගන්න. එහෙනම් මම මෙතනින් remove negative කියන එක දෙනවා. පොසිටිව් කියන එක දුන්නොත් වෙන්නේ x වල ධන පැත්තේ තියෙන ෆේසස් ටික තමයි අයින් කරන්නේ. ඒ නිසා නෙගටිව් කියන එක දෙන්න. හොඳයි ඊළඟට අපි මෙන්න මේ හැඩයට කට් එකක් දාගන්න ඕනේ. ඒක තව ටිකක් ලේසි කරගන්න මම මෙන්න මේ ෆේසස් ටික සිලෙක්ට් කරලා කලින් විදිහටම මේක අරගන්නවා පල්ලෙහාට. ඊට පස්සේ මම කට් ටූල් එක පාවිච්චි කරලා මේ විදිහට කට් එකක් දා ගන්නවා. කට් ඇත්තටම දෙකක් දා ගන්න ඕනේ මේ විදිහට. හොඳයි මේ විදිහට කට් එක දාගත්තට පස්සේ අපි පොඩ්ඩක් මේක එඩිට් කරගමු මේ විදිහට. හොඳයි දැනට මම මේ විදිහට අරගන්නවා. ඔයාලට පුළුවන් තව ටිකක් හොඳට බලලා මේක ඇඩ්ජස්ට් කරගන්න. හොඳයි ඊළඟට අපිට මෙන්න මෙතන ෂේප් එක අරගන්න සිලින්ඩර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඊට කලින් මෙන්න මේ සර්කල් එකේ තියෙන සයිඩ්ස් ගාන එහෙම නැත්නම් එජස් ගාන අපි සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද අපි ක්‍රියේට් කරන සිලින්ඩර් එකේ සයිඩ්ස් ගාන මෙන්න මේ සයිඩ්ස් වලට සමාන වෙන විදිහට තමයි අපි අරගන්න ඕනේ.
මෙතනින්ම සයිඩ්ස් ගාන 24ක් කියලා ගන්නවා. මොකද අපේ ප්‍රධාන ඔබ්ජෙක්ට් එකේ සර්කල් එකේ තිබුණේ සයිඩ්ස් 24යි. මම මේකේ රේඩියස් එක අඩු කර ගන්නවා ටික. හොඳයි, ඊළඟට අපි මේ අරගත්ත සිලින්ඩර් එකේ භාගයක් මෙන්න මෙයාට සම්බන්ධ කරගන්න ඕනේ. ඒ නිසා අපි ඉස්සෙල්ලාම මෙයාගේ මෙන්න මේ කොටස මම ඩිලීට් කරගන්නවා. සිලින්ඩර් එක අපේ ප්‍රධාන ඔබ්ජෙක්ට් එකට සම්බන්ධ කරන්න කලින් මම මේ බෝඩ් එක කැප් කරගෙන මේ ෆේස් එක වෙනම ඩිටැච් කරගන්නවා. හොඳයි, දැන් අපිට පුළුවන් අපි කලින් අරගත්ත මෙන්න මේ ෆේස් එක පාවිච්චි කරලා මෙන්න මේ එජස් වලට අදාළ ඒ vertices ටික adjust කරගන්න. හොඳයි, ඊළඟට අපිට තියෙන්නේ මෙන්න මෙතන මේ හෝල් ෆික්ස් කරගන්න එක. මම ඒ විදිහටම මෙන්න මෙතන මේ හෝල් එකත් ෆික්ස් කරගන්නවා. හොඳයි, අවසාන වශයෙන් මම මෙන්න මේ එජස් ටික සිලෙක්ට් කරලා ඒ ටික එක්ස්ට්‍රූඩ් කරගන්නවා ඇතුළට. හොඳයි, අවසාන වශයෙන් අපිට මෙන්න මේ වගේ රිසල්ට් එකක් අරගන්න පුළුවන්. මම විශ්වාස කරනවා අද එපිසෝඩ් එකකින් ඔයාලා හොඳ අයිඩියා එකක් අරගන්න ඇති කියලා. ඒ වගේම තමයි අපේ channel එකේ දැනටමත් මේ වගේ මොඩල්ස් කොහොමද හදන්නේ කියලා වීඩියෝ ගණනාවක් තියෙනවා. ඒවත් බලන්න කියලා ආරාධනා කරන ගමන්ම තවත් මේ වගේම එපිසෝඩ් එකකින් හම්බ වෙනකන් අදට ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්.